දැන් DJ ලේ තියෙන සුපිරිම ප්‍රොඩක්ට් හයක් බලමුද? ඉතින් පළවෙනි එක තමයි මෙන්න මේ මගේ අතේ තියෙන Osmo Mobile 8 එක. ඉතින් ඔයා මොබයිල් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් ඔයාගේ වීඩියෝස් ක්‍රියේටිව් විදියට ස්ටැබිලයිස් කරලා ගන්න ඕන නම් ඔයාට අයිඩියල්ම ප්‍රොඩක්ට් එක තමයි Osmo Mobile 8 කියන මොබයිල් ගිම්බල් එක. ඊට අමතරව ඔයාට ඇක්ෂන් කැමරා එකක් ගන්න ඕන නම් DJI Osmo Nano. DJI ලේ තියෙන පොඩිම මැග්නටික් ඇක්ෂන් කැමරා එක තමයි Osmo Nano කියන්නේ. ඔයාට මේකේ වයර්ලස් ඩිස්ප්ලේ එකක් එන නිසා කැමරා එක වෙන තැනක මවුන්ට් කරලා ඇවිල්ලා ඩිස්ප්ලේ එකෙන් කැප්චර් කරන්නත් හැකියාව තියෙනවා. ඊට පස්සේ DJI Osmo Action 6 එක. ඇක්ෂන් කැමරා වල තියෙන පොපියුලර් මොඩල් එක තමයි Osmo Action 6 කියන්නේ. මේකෙත් වර්ෂන් දෙකක් කැමරා එකේ තියෙනවා. ස්ටෑන්ඩඩ් එඩිෂන් එක වගේම මේ ඇඩ්වෙන්චර් කොම්බෝ කියන එක මේකේ සෙල්ෆි ස්ටික් එකක් එක්ක ඔයාට එක්ස්ට්‍රා බැටරි දෙකකුත් එක්ක බැටරි හබ් එකක් එනවා. ඉතින් ඔයා ට්‍රැවල් කරන කෙනෙක් නම් ඔයාට අයිඩියල්ම ඇක්ෂන් කැමරා එක තමයි Osmo Action 6 කියන්නේ. ඒ වගේම ඔයාට 360 කැමරා එකක් ගන්න හිතන් ඉන්නවා නම් DJI Osmo 360 ඒගොල්ලන්ගේ අලුතෙන්ම ආපු 360 කැමරා එක තමයි DJI Osmo 360 කියන්නේ. ක්‍රියේටිව් වීඩියෝ කරන්න අයිඩියල්ම කැමරා එකක් තමයි Osmo 360 කියන්නේ. ඔයාට 360 වීඩියෝ, 360 ෆොටෝ හැමදේම මේ 360 එකෙන් කැප්චර් කරගන්න පුළුවන්. මේකත් ඇඩ්වෙන්චර් කොම්බෝ එකක්, සෙල්ෆි ස්ටික් එක වගේම බැටරි කේසින් එකක් එක්කම තමයි මේ DJI Osmo 360 adventure combo pack එක එන්නේ. මේ ඇක්ෂන් කැමරාස් වලට අමතරව ඔයා ව්ලොගින් එහෙම නැත්නම් ක්‍රියේටිව් කන්ටෙන්ට් කරන්න හිතන් ඉන්නවා නම් Osmo Pocket 3 කියන මොඩල් එක දැනටමත් අහලා ඇති. හෑන්ඩ් හෙල්ඩ් ෂූට් කරන්න පුළුවන් 1 inch sensor එකක් එක්ක එන ක්‍රියේටිව් කැමරා එකක් තමයි Osmo Pocket 3 Creative Combo කියලා කියන්නේ. ඒ වගේම විශේෂ දෙයක් තමයි මේකේ මයික් එකකුත්, ඒ කියන්නේ DJI mic එකත් එක්ක ඉන්ක්ලූඩ් වෙලා එන නිසා ඔයාගේ ට්‍රැවල් කන්ටෙන්ට් ක්‍රියේටිව් විදියට ඔයා කතා කරන ගමන් ෂූට් කරන්න ඕනේ නම් හරියනම කැමරා එක තමයි DJI Osmo Pocket 3 Creative Combo කියන්නේ. DJI mic 3 එකක් ඔයාට ඕන වෙනවා ඔයාගේ ක්‍රියේටිව් කන්ටෙන්ට් වලට. ඒ කතා කරපු හැම කැමරා එකකටම කම්පැටිබල් වෙනවා මේ DJI mic 3 එක. මේකෙත් වර්ෂන් දෙකක් එනවා. ට්‍රාන්ස්මිටර්ස් දෙකක් එක්ක එන මේ ඩුවල් පැක් එක වගේම ට්‍රාන්ස්මිටර්ස් එකක් එක්ක එන සිංගල් පැකේජ් එක. මේ දෙකෙන් ඕන මයික් එකක් ඔයගොල්ලන්ගේ මේ DJI ඕන ප්‍රොඩක්ට් එකක් එක්ක කම්පැටිබල් ෂූට් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ ක්‍රියේටිව් කන්ටෙන්ට් වලට හරියන මේ ඕන ප්‍රොඩක්ට් එකක් අපේ Camera LK බ්‍රාන්චස් වලින් මිලදී ගන්න පුළුවන් වගේම www.cameralk.com කියන අපේ වෙබ්සයිට් එකෙනුත් මිලදී ගන්න පුළුවන්.